money. ජීවත් වෙන්නේ මොනවා කරලද? එයා තෝරන ඉතින් දෙන්නට වේදම් කරනකොට ඉතින් දෙයක් නැහැ. ලොකු පුතා දින්නේ. පුතා ලොකු. පුතා මොනවද දැන් කරන්නේ? එයා ටෙක්නොලොජි කරේ දැන් යා කැම්පස් දෙන්නේ. කොහෙද කැම්පස් එක? මින්තල. මින්තල. ඔය පාන්ති නම්බරල තමයි රජරට යවුවේ. ලොකු දෙයක්. එයා බෑ කිව්වා එම. අපිට බැරිුණ දෙයා නිකම් මෙහෙම කරන්න ඕනේ නැහැ. එන්න කියන්නේ. අල්ල ගන්න බෑ. ඇහැ ගහගෙන ඉන්න ඕනේ. මම කොහෙවත් යන්නේ නැහැ ඒක. ආ කොහෙ හරි දුවනවා. දුවනවා අහුරු තැනක නෑ දුවනවා. බයයි ඉතින්. පාන්තිර පැකට් එකක් කීයද? පැකට් එක ලෝරියට දෙන්නේ 2.50 2.25 ගන්න. ඉස්සර දෙකට ගත්තා 25. දැන් දෙන්න 2.25. මම පැකට් කීයද අවදර ගන්න පුළුවන්? මේක මොකද නම් කිව්වොත් 500ක් විතර හදාගන්න. දැන් ඔයාලා මොනවද අවශ්‍ය වෙන්නේ? මට මේ මැෂින් එක දියුණු කරගන්න ඕනවා තියුනේ. किया මැෂින් එක ගන්න කීයක් යනවා? වැඩ කරේ මොහොන් 2500ක් විතර යයි කිව්වා. දැන් ගොඩක් අලහලා. අය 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 2500යි. කොයි තුන් දැන් ගන්න? ඒ බඩු ටිකක් ලැබුණත් ඔයාලට මේක කරගෙන යන්න ලේසි නේ. ඔව් ලේසි. දරුවත් එක්ක තමයි අමාරු. අමාරු. දැන් මේක කරකවල ළමෙක් කැම්පස් ඇරියා. හයි. hali. මාරු පුතා ඉදින් නැතුණු පුතා එයත් මේව කරා. එයත් කරකුවා මේක. ඉස්සර ඉඳන්ම මම කරා. अबलंत माने මේ සෙලපින් තමයි පාවිච්චි කරන්නේ. ඔව්. දැන් සෙලපුණුත් ඉවරයි. समृद्धि लोकपुता कैंपस नवती नहीं
ඒ ඉඳලා දැන් යන්නේ ඒක තාම පටන් ගත්තේ නැහැ එයාට කොහොමද සතියේ රුපියල් 1000ක් විතර ගන්න ඕනේ මේකට නාවකලේට ඔන්ලයින් ඒවා හොයාගන්නත් ඕනේ තියෙන. ඔව් ඔක්කොම ඉතින් කරගන්නවා. කාගේ මත ඉල්ලන්නේ නැහැ දීපුවට දෙන්නේ නැහැ නේ කවුරු. හැමෝටම ඉතින් පාස් නැහැ. නෑ. මෙයාට කැමරේ සෑහෙන්න විදිහ යන බලු කරන. පහන් තිරය පුප්පුවට කළා තමයි මම ඒක කරලා නැහැ හිඳලා වරන් අත කැපි අපා ඉන්නකෝ අපේ බා බා අත කැපි එක ගන්න එපා තියන්න තියන් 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 මෙතින් තියන් තියක් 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 कपड़ा तो पैकेट नहीं पैकेट कोई कपड़े करता पैकेट अवधानी अत भया හරි මෙන්න ඔයාට ওই වැඩේ ලේසි වෙන්න මේක ගන්න. දැන් මේක කීයද කිව්වේ? කඩේ 6500 පුතර වෙයි කිව්වේ. එහෙනම් අපි සල්ලි දීලා ගෙනාවා මේක. මේකට අපිට සල්ලි දුන්නේ එංගලන්තේ මිස් කෙනෙක්. ඔයාලා වගේ අයට උදව් කරන්න. හිතුණාද මෙහෙම එකක් දෙයක ලැබෙයි කියලා? ඉන්නවා දැන් පහන් తీර මැෂින් එක හදන එකට කී 12000ක්ද කෝණ කිව්වේ? එහෙම යයි කියලා කිව්වා. ඉතින් අර බඩු පිටින් කඩෙන්නේ ගන්න තියෙන්නේ. වෙළඳපොළ එමිලා එක දවසින් දවස වෙනස් වෙනවා කෝ නේද? ඔව්. අර තමයි 25ට ගත්තා. අරකට 12000යි. මෙතන තියෙනවා රුපියල් 15000ක්. හරි. 15000ක් තියෙනවා. මේ 15000යි එතකොට 12000යි ඒවා රුපියල් 3000ක් ඉතුරු තියෙනවා මේකේ. ඒ 3000ට తీර ගන්න. පොලිතින්. පොලිතින්නේ తీරයි. අර මැෂින් එක හදාගන්න. අද ලොකු පිනක් නෑ. අද වහලා තිබ්බේ නැත්තම් මං හදන් එනවා. හරි. එතකොට ඔයාට හරි කතුර හරි නේද? ඔව් කතුර.
හෑ කතුර හරි සීලර් එක හරි රෙදි ටික හරි දැන් මේ මැෂින් එක හරි මෙහෙම කවුරුත් උදව් කරලා නැහැ කවුරු එක රුපියලක් දීලා නැහැ මෙච්චර නම් අපි බඩ ගින්නේ අනන්ත ඉඳලා තියෙන ළමයි දෙන්නට විතරක් කන්න දීලා හා හා කිසි කෙනෙක් අපිට උදව් කරන්නේ නැහැ ඒ අද පාරට තුන් පාරට පිටුලා නේද උත්ින් බොතේ දෙන්නම වෙලා කා බයික් ටැංකිය. ආ හා. කොහමද අවුරුදු ගානක් එකතන හිටියා. එතකොට පුතා ඉස්කෝලේ යනවා. ලොකු එකක්. දැන් කරන්ට් එකට ගහගන්න පුළුවන් නේ මේක? ගහලා බලන්න සීඩර් එකේ තියන්න බලන්න. ගලවලා මේස උඩ තියන්නකෝ. මං කියලා දෙන්නම්කෝ. බබා අයින් කරවන්න ඉස්සෙල්ලා. මේ තියන්නේ ඔකේ කොයිල් එක. මේ මේ ඇන දෙක මේ මෑනේ බුරුල් කරලා මේ තියෙන්නේ මෙතෙන්ද කොයිල් එක මෙහෙම දාන්න තියෙන්නේ බැරි වෙලාවත් පිච්චුනොත් විතරයි ඈ මේක අරන් තියලා තියාගන්න හරි අර ගහන්නකෝ පුතා අයින් කරලා හරි දැන් අරන් එන්න පොලිතින් එක ඔයාගේ අර පුච්චපු ඔයා ඔයාට ඕන තැන තියන්න අරකින් තියෙන විදිහට මේකද කරන්ට් එක ගහලා තියෙනවද ස්විච් එක දාන්න මනේ දා ස්විච් එක දාන්න නැතුව රත් වෙන්නේ හරි දැන් ඕක තියන්න තියන්න ඕන තැන ඔයර පුච්චන්න ඕන කොතනද හරි ඒක තියන්න ඒ ගන්න මේ ගන්නට ඕ ඒ ගන්න තියලා මේක පාත් කරන්න මම පාත් කරන්න තියන්න පාත් කරලා නෑ හරි සර් තව කක් මෙතන තියන්න ඕන නේද? ඔව්. එතකොට ආයෙ මේ තියලා කපන්න ඕන නේ. ඒක ඩිඩ තියලා තියන්න පුරව. නෑ හරි තද කරගන්න මේක. අතට හුරු වෙන්න. එනවත් අඳින්න. නෑ තුට්ටක් කරලා තියන්න තප්පරයක් ඉතින්. ඒක ක්‍රූක් කරන සද්දයක් ඇහෙනවා. ආ දැන් අබැයි ඒ වැඩි වුණා. ඒ ගානට ඔයා බැලන්ස් එක හදාගන්න. එතකොට මේ අරගේ ගාන සැර වැඩි නම් අඩු කරගන්න පුළුවන් මේ රවුමින් කරකල. එතකොට පුරුදු වෙන්න පුළුවන්. සතුටුයි නේ? සතුටුයි ගොඩක් සතුටුයි සර්. මොකද එංගලන්ති මිස්ටර් තමයි අපි කියලා තිබුණේ මේක. ඒ අම්මා කෙනෙක් එයා තමයි මේ එව්වේ. මොකද ඔයාගේ නම කියන්නකො. මගේ නම චම්පෙලා විජේසිංහ. ඇඩ්‍රස් එක 11 එක දඹුල්ල පාර කලකිරියද දැන් මෙයාගෙන් පරිසම් කරන්න මෙයාට කරන්ට් එක වද්ද ගයි නැත්තම් අල්ලන්න එපා මේක දැන් පුරුදුනා මට නිදාගත්තාම ටට්ටක් ගාලා කරගත්තා ඉතින් පුරුදුනා මේ ටික ටික මේ කුඩේ එනවා ගණන් කරලා තියාගන්න ඕනි ඉස්සෙල්ලා දැන් පහසුයි නේ ඔව් දැන් පහසුයි අත දීමක් නෙදින් කොච්චර දෙයක් ඒක දැන් ළමයා ඉස්කෝලේ උස මේක නේ කැම්පස් එකේ ඔව් මම ඉඳලා අම්මෙන් හැමෝටම කියන පුළුවන් නම් උදව් කරන්න කියලා. ඉතින් නෑ මම දන්නවා මට මේක කරගන්න අමාරු කියලා. එන මේ අය අය දෙන්නම දෙන්නට වියදන්නේ. ඒ හිඳ. දැන් අය ලබන මාසෙට මාව වඳුරනවද? මාව වඳුරනවද? වඳුරන්නේ නෑ නේ. මම තමයි කාංචන කුමාර ආරියදාස කියලා පත්තර එහෙම ලියන්නේ. අහලා තියෙනවද? මම දන්නවා. එයා තමයි. අපේ මේ ඉස්සරහ ගෙදර ඉන්නවා මාව කියන කියාත් පත්තරේ ඩයිස් මාව. ඔව්. මට මේක කිව්වේ දඹුල්ලේ පරිවාස එකේ මිස්. ඒ මිසස් තා මම ගෙටත් මොහොත. දැන් මම කියන්නේ. මිස්ගේ නම්බරේ නෑ මට අර මේ කාලේ. ආ කාට හරි කමක් නෑ. ඔයාලා කිව්වේ ඔයාලා ලියුමක් දුන්නේ කාටද? ලියුමක්ද නිකන්ද කිව්වේ? නෑ මට ඉස්කෝලේ ටීචර් පණිවිඩය දෙලා තිබ්බා මෙහෙම පරිවාස. ආ හා. එයාට කෝල් එකක් දීලා කියයි. එතකොට එයා සතුට වෙනවනේ. සල්ලි දාගන්න නෑ කිව්වට. දැන් මේ සීලර් එකක් හීනයක් වගේ තිබුණේ. ඔව්. මේක නෑ හම්බෙයි කියලා. ලොකු එක්කෙනා. මම කතරට. කතරට 1100. සීලර් එකට 6000. 6500 දන්නේ නැති නේ අහප. 6500. මම කියලා අහලා ඉන්නේ. කඩින් කිව්වේ නේ. ඔව්.
හයිදස් පන්සීයයි එතකොට රුපියල් රුපියල් 15000ක් දුන්න 15000න් ඔයා අරකට 13000 දීලා හදාගන්න ඉතුරු එකට බදු ගන්න හරි එහෙනම් අපි යනවා හරි සර්ලට ලොකු තුනක් ඉතින් කරගත්තේ කියන්න වචන නැහැ ඒ කියන්නේ මට කොහොම හරි දරුවන්ට උගන්වන්න බලන්න උසස් අර විශ්වවිද්‍යාලේ ඉන්න දරුවට පුළුවන් තරම් උගන්වන්න බලන්න මගේ කාඩ් එක මනාලද තිබුත් කතා කරන්න හොඳේ ඩෝනි යනවා ඈ බයි හරි